Hello friends, welcome to my channel. මම ඔයාලගේ සාන්ඩ්‍රෝ. එළු පාලනය ගත්තාම ලෝකයේ සියලුම රටවල් වල එළු පාලනය ඉතාමත් හොඳින් කරගෙන යනවා. හැම රටකම වගේ. ඒ වගේම එළු පාලනය සත්ව පාලන කර්මාන්තයක් ලෙසත් ලෝකයේ සියලුම රටවල් වල වගේ කරගෙන යනවා. ඒකට හේතුව තමයි එළුවන්ට උෂ්ණත්වයේ දරා ගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම සීතල දරා ගැනීම හැකියාවක් තියෙනවා. සමහර කටුක ප්‍රදේශවල වලත් එළුවන් හොඳින් අපිට එළු පාලනය කරගෙන යන්න පුළුවන්. අපිට මේ එළු පාලනය කාන්තාර තියෙන රටවල් වලත් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම වැසි වනාන්තර වලත් එළු පාලනය කරගෙන යාම අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම එළුවන් ලෝකයේ පුරා ව්‍යාප්ත වෙලා තියෙන එකට තවත් කාරණයක් තමයි එළුවන්ට විවිධ තෘණ වර්ග අපිට ආහාරයට දෙන්න පුළුවන්. ඒ වගේම උස වැඩියෙන් තියෙන ගස්වල අතුත් එළුව කඩාගෙන කනවා අපිට දකින්න පුළුවන්. ඒ හැකියාවත් එළුවොන්ට තියෙනවා. ඒ වගේම ආර්ථික පැත්තෙන් ගත්තොත් ආර්ථික පැත්තෙන් එළුවන්ගෙන් අපිට තියෙන ප්‍රයෝජන තමයි එළු මස් ලබා ගැනීම, ඒ වගේම එළු කිරි ලබා ගැනීම, ඒ වගේම එළුවන්ගේ හම ලබා ගැනීම, ඒ වගේම එළුවන්ගේ ලෝම ලබා ගැනීම, ඒ වගේම එළු පොහොර ලබා ගැනීම. අපි එළු පාලනය ගැන කතා කරද්දී එළුවන්ගේ වර්ග ගැන අපි දැන සිටීම ඉතාමත් අවශ්‍යයි. ඒකට හේතුව තමයි එළු වර්ග හදන්නේ මස් සඳහා. ඒ වගේම සමහර එළු වර්ග හදන්නේ කිරි සඳහා. ඒ වගේම සමහර එළු වර්ග හදනවා එළුවන්ගේ ලෝම ලබා ගැනීම සඳහා. ඒ වගේම එළුව මිලදී ගන්න යද්දිත්, ඒ වගේම අපි ළඟ තියෙන එළුව විකුණන්න යද්දිත් එළුවන්ගේ වර්ගය අනුව ගණන් වෙනස් වෙනවා. ඒ නිසා අපි එළුවන්ගේ වර්ග ගැන දැන සිටීම ඉතාමත් අවශ්‍යයි. එහෙනම් අපි ශ්‍රී ලංකාවේ අපිට දැක ගන්න පුළුවන් වර්ග ගැන බලමු. අපි ඉස්සල්ලාම බලන්න යන්නේ ජමුනා බාරි. ජමුනා බාරි කියන්නේ ඉන්දියානු එළු වර්ගයක්. ඉන්දියානු එළු වර්ගයේ හොඳ පෙනුමක් තියෙන, ඒ වගේම විශාල කඳක් තියෙන එළු වර්ගය තමයි මේ ජමුනා බාරි කියන්නේ. මෙයාලගේ විශේෂ ලක්ෂණයක් තමයි මෙයාලට දිග කන් තිබීම. පහළට එල්ලා වැටෙන දිග කන් තියෙනවා. සාමාන්‍යයෙන් අඟල් 10ත් 20ත් අතර වෙනවා මේ දිග. සාමාන්‍යයෙන් ජමුනා බාරි පිරිමි සතෙකුගේ බර කිලෝග්‍රෑම් 75ත් 100ත් අතර වෙනවා. ඒ වගේම ජමුනා බාරි ගැහැණු සතෙකුගේ බර කිලෝග්‍රෑම් 65ත් 75ත් අතර වෙනවා. මේ ජමුනා බාරි එළුවන් වැඩිපුරම හදන්නේ මස් සඳහා තමයි හදන්නේ. ඒ වගේම අපි වෙළඳ පොළට අලෙවි කරද්දිත් මේ ජමුනා බාරි එළු මස් වලට විශාල ඉල්ලුමක් පවතිනවා. අපි ඊළඟට බලන්න යන එළු වර්ගය සානන් කියන එළු වර්ගය. මේ සානන් කියන එළු වර්ගය කිරිවලට ප්‍රසිද්ධ එළු වර්ගයක්. මෙයාලගේ සම්භවය ස්විට්සර්ලන්තයේ සානන් කියන ප්‍රදේශයේ තමයි මෙයාලගේ සම්භවය හැටියට අපිට ගන්න පුළුවන්. මෙයාලගේ හැඩරුව ගත්තොත් කුඩා කන් දෙකක් තියෙනවා. ඒ වගේම ඍජු මූණක් තියෙනවා ඉස්සරහට උලට තියෙන්නේ. ඒ වගේම දිග බෙල්ලක් තියෙන සත්ව වර්ගයක් තමයි මේ සානන් කියන සත්ව වර්ගය. අපිට මේ සානන් කියන එළු වර්ගයෙන් එක් කිරි මුරයකදී අපිට කිරි ලීටර් 1000ක් පමණ අපිට ලබා ගන්න පුළුවන්. අපි ඊළඟට බලන්න යන්නේ නුබියන් කියන එළු වර්ගය ගැන තමයි අපි බලන්න යන්නේ. මේ නුබියන් කියන එළු වර්ගයේ සම්භවය උතුරු අප්‍රිකාවේ නුබියා කියන ප්‍රදේශය තමයි මෙයාලගේ සම්භවය. මෙයාලගේ වර්ණය ගත්තොත් රතු, දුඹුරු හා කළු මිශ්‍ර වර්ණයක් තමයි අපිට දැක ගන්න පුළුවන්. අපි ඊළඟට බලන්න යන්නේ අල්පින් කියන එළු වර්ගය. මෙයාලගේ සම්භවය ප්‍රංශය මෙයාලා වැඩිපුරම හදන්නේ කිරි ලබා ගැනීම සඳහා. අපි ඊළඟට බලන්න යන්නේ ටෝගන්බර්ග් කියන එළු වර්ගය. මෙයාලගේ සම්භවය ස්විට්සර්ලන්තයේ ටෝගන්බර්ග් කියන ප්‍රදේශය තමයි මෙයාලගේ සම්භවය. මෙයාලත් කිරි සඳහා ප්‍රසිද්ධ එළු වර්ගයක්. මෙයාලගේ වර්ණය ගත්තොත් ලා දුඹුරු පාට එවුනුත් ඉන්නවා. ඒ වගේම තද දුඹුරු පාට එළුවොත් ඉන්නවා.
අපි ඊළඟට බලන්න යන්නේ අංගෝරා කියන එළු වර්ගය. මෙයාලා තුර්කි වල මෙද පෙරදිග ප්‍රදේශවල තමයි මෙයාලගේ සම්භවය හැටියට අපිට ගන්න පුළුවන්. මෙයාලා කිරි ලබා ගැනීම සඳහාත් ඒ වගේම ලෝම ලබා ගැනීම සඳහාත් මෙයාලා ඇති කරනවා. අපි ඊළඟට බලන්න යන්නේ කොට්ටු කච්චිය කියන එළු වර්ගය. මෙයාලගේ ආරම්භය දකුණු ඉන්දියාව. මෙයාලා කිරි සඳහාත් මස් සඳහාත් මෙයාලව ඇති කරනවා. අපි ඊළඟට බලන්න යන්නේ බෝයර් කියන එළු වර්ගය. මෙයාලගේ ආරම්භය ඇවිල්ලා දකුණු අප්‍රිකාව හා යුරෝපය. මෙයාලව වැඩිපුරම ඇති කරන්නේ මස් සඳහා. මෙයාලගේ බෙල්ල සහ හිස දුමුරු පාටයි. ශරීරය සුදු පාටයි. අපි ඊළඟට බලන්න යන්නේ ශ්‍රී ලංකා බෝයර්. ශ්‍රී ලංකා බෝයර් කියන්නේ මෙයාලා මස් වලටත් හදනවා ඒ වගේම කිරි වලටත් හදනවා. මෙයාලා ඇවිල්ලා දෙමුහුම් කරපු වර්ගයක්. යුරෝපීය බෝයර් වර්ගයේ එළුවන්ටත් ඒ වගේම කොට්ටු කච්චි එළුවන්ටත් මේ දෙගොල්ලටම දෙමුහුම් කරපු එළු වර්ගය තමයි මේ ශ්‍රී ලංකා බෝයර් කියන එළු වර්ගය. මේ ශ්‍රී ලංකා බෝයර් කියන එළු වර්ගයේ බෙල්ල සහ හිස ප්‍රදේශය කළු පාටටත් ශරීර ප්‍රදේශය සුදු පාටටත් අපිට දකින්න පුළුවන්. ඉතින් යාළුවනේ අද අපි බැලුවේ ශ්‍රී ලංකාවේ අපිට ප්‍රධාන වශයෙන් දැක ගන්න පුළුවන් එළු වර්ග ගැන. මේ වගේ එළු පාලනය ගැන හුඟක් වීඩියෝ අපි ඔයාලට අරන් එනවා. මෙතෙක් ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, ඒ වගේම like කරන්න, share කරන්නත් අමතක කරන්න එපා. මේ වගේ හොඳ ප්‍රයෝජනවත් වීඩියෝ එකකින් අපි නැවතත් හමු වෙමු.